වන් කියලා පිළිගන්නවා SL Legend YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාව. ඉතින් අපි අද කතා කරන්න හදන්නේ මේ ඔයාගේ YouTube channel එකේ watch time වැඩි කරගන්න පුළුවන් app එකක් ගැන. ඉතින් ඔයාගේ subscribes 1000ක් ගන්න ඕනේ. ඒ වගේම තමයි මේ watch time පැය 4000 හදා ගන්න ඕනේ. ඉතින් අපිට ලේසියෙන් වගේ watch time අපිට වැඩි කරගන්න පුළුවන් හොඳ app එකක් තියෙනවා. ඉතින් අපි අද කතා කරන්න හදන්නේ අපි මේ app එක ගැන. ඉතින් අපි වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එක බලන්න. ඉතින් යන්න කලින් මතක් කරනවා ඔයාලට අපි තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් අපිව subscribe කරන්න. ඒත් එක්කම මතුවෙනවා bell icon එක. ඒ bell icon එකත් click කරන්න කියලා මතක් කරනවා. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එක බලන්න. ඔයාලට පුළුවන් ඔයාලගේ Play Store app එකට ඇවිල්ලා app එකේ search කරන්න sub get subscribers views and like for channel කියලා. එතකොට ඔයාලට app එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයාලට තියෙන මේ app එක download කරන්න මම දැන් download කරගෙන තියෙන්නේ. ඉතින් මේ app එක download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ app එකට යන්න. ඉතින් අපි app එක එතනින් open කරාට පස්සේ අපිට එන්නේ මේ වගේ interface එකක්. ඔයාලට මෙතනින් තියෙන ඔයාලගේ Google account එකක් දීලා මෙතනින් sign in වෙන්න. මම දෙන්නම් මගේ Google account එක. යාළුවනේ සරලවම මෙච්චරයි. ඔයාලට තේරෙන්නම කියන්නම්. මේකේ තියෙන්නේ ඔයාගේ වගේම YouTube channel එක අලුතෙන් පටන් ගත්ත කෙනෙක්ගේම වීඩියෝස්ම තමයි තියෙන්නේ මෙතන. ඔයාලට තියෙන්නේ මේ ඔයාලට බලා ගන්න පුළුවන් coins 48ක් කියලා පෙන්නලා තියෙනවා. ඊට ඉස්සරහින් තියෙනවා තප්පර 60ක් බලන්න ඕනේ කියලා. ඉතින් ඔයාලට මෙතනින් වීඩියෝ එකක් පෙන්නනවා. ඔයාලට මේ වීඩියෝ එක බලනකොට ඒ තප්පර අදාළ මේකට දීලා තියෙන තප්පර 60 ඔයා තප්පර 60 බලනකොට මේ coins 48 automatically ඔයාගේ account එකට add වෙනවා. ඉතින් ඊට පස්සේ automatically මෙතනට වෙන වීඩියෝ එකක් එනවා. ඉතින් ගම්ම අපි මේ channel එකකින් අපි කතා කරන්න හදන්නේ මේ වීඩියෝ එකකින් ඔයාගේ YouTube channel එකේ ඔයාගේ වීඩියෝ එකකට watch time එක වැඩි කරගන්න. ඉතින් අපි බලමු කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඔයා මේ වගේ coins එකතු කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේ home button icon එකක් තියෙනවා. මේ home icon එක touch කරන්න. ඉතින් එතකොට මේ වගේ පෙන්නනවා. ඔයාට පුළුවන් බලා ගන්න මෙතන තියෙනවා වීඩියෝ ඇඩ් කරන්න ප්ලස් සලකුණක් ප්ලස් icon එකක් එක්ක icon එක. ඔයා එතනට ගිහිල්ලා ඔයා touch කරාම ඔයාට එනවා මෙතන get subscribers and like for your channel. ඒක නෙමෙයි ඔයාට දෙවෙනියට තියෙනවා get views for your video කියලා. ඔයා ඒක touch කරන්න. touch කරාට පස්සේ ඔයාට මෙතනට පෙන්නනවා ඔයාගේ වීඩියෝ එක. ඔයාට views ගන්න ඕන වීඩියෝ එකේ link එක ගෙනල්ලා මෙතනට copy paste කරන්න කියලා. ඔයාට තියෙන මෙතනට link එක ගෙනල්ලා paste කරන්න. ඉතින් paste කරලා add කරාට පස්සේ ඒ වීඩියෝ එක මෙතනට එනවා. ඔයා ඒ දාපු වීඩියෝ එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාට වෙන්න තියෙනවා number of views කියලා. ඔයාලට මේ මෙතනින් එක adjust කරගන්න පුළුවන්. මම ඔයාලට උදාහරණයකට දාන්නම්. මට views 100ක් ගන්න ඕනේ. time එක ඊළඟ time එක තියෙන්න තියෙනවා. ඔයාලට පුළුවන් මෙතනින් තප්පර 45 ඒ වගේම තප්පර 60 විනාඩියක්, තප්පර 90, තප්පර 120 මේ වගේ තියෙනවා time. මගේ එච්චර points නෑ. මගෙන් තප 45ක් දාලා මෙතන බැලුවොත් views 100කට coins 4500ක් තියෙනවා. ඉතින් මගේ එච්චර coins නෑ. මට එකතු කරගන්න ඕනේ. ඉතින් ඒ වගේ ඔයාලට තියෙන මෙතනින් ඔයාගේ views ඔයාලට අවශ්‍ය views ගාන සඳහන් කරලා තප්පර ගාන ඊළඟට ඔයාලට ඕන කරන කාලය සඳහන් කරලා එතකොට ඔයාලට පුළුවන් total coin ගාන යටින් බලා ගන්න පල්ලෙන්. ඊට පස්සේ ඔයාලට done දෙන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ පැයක් වගේ කාලයක් ඇතුළත ඔයාගේ වීඩියෝ එකට අදාළ ඒ views ටික අනිවාර්යෙන් මේගොල්ලෝ ලබා දෙනවා. ඉතින් මම මේ වගේ කරලා මම බැලුවා ඔයාලට මේ වීඩියෝ ගේන්න කලින් මේ app එකේ විදිහට run වෙනවා කියලා. ඉතින් වැඩේ සාර්ථකයි. ඔයාලට ලේසියෙන්ම watch time එක වැඩි කරගන්න මේක හොඳ chance එකක් මේ app එකෙන්. ගොඩක් අය කරනවා. ඔයාලට මේ app එක පාවිච්චි කරද්දී ඒක බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න. ඔයාලට තේරෙන්නේ දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. මම අනිවාර්යෙන් comment වලට උත්තර දෙනවා.
අනිවාර්යෙන් මතක් කරනවා ආදරෙන් මතක් කරනවා channel එක subscribe කරන්න කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් අපි ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි.